සුබෝදේ ඉතින් ඔයාලට අද ජර්නි විත් ෂා channel එකෙන් චූටි වෙනසක් කරන්න හදුවා. ඒ තමයි මම හිතුවා අද ඔයගොල්ලන්ට මම අපේ ගෙදර කට්ටියට ලේසියෙන්ම හදලා දෙන කෑමක් ඔයගොල්ලන්ටත් හදන්න කියලා දෙන්න ඕනේ කියලා. අද අපි හදන්න යන්නේ මික්ස් බෙරි චීස් කේක් එකක්. හරිම ලේසියි, ඉක්මනින් හදාගන්න. ඒ වගේම බඩු ඉතාමත් පොඩි ප්‍රමාණයකින් අපිට මේක හදාගන්න පුළුවන්. ඉතින් අපි මේකට මොනවද අවශ්‍ය කරන්න කියලා මුලින්ම බලමු. දැන් මේ මික්ස් බෙරි චීස් කේක් එකට මුලින්ම අපි චීස් කේක් ෆිලින් එක හදාගන්න ඕනේ. ඊට පස්සේ තමයි අපි ඒකට දාන සෝස් එක නැත්නම් සිරප් එක හදාගන්නේ. මේකට මුලින්ම මම ඔයගොල්ලන්ට කියන්නම් මොනවාද අවශ්‍ය ද්‍රව්‍ය ටික කියලා. අපිට ඕනේ ලංකාවේ නම් මාරි බිස්කට් ගන්න පුළුවන්, කොහෙත් මාරි හොයාගන්න පුළුවන්. 200 grams මාරි බිස්කට් ඕනේ. ඒ වගේම ග්‍රෑම් 120ක් බටර් අවශ්‍ය වෙනවා බිස්කට් බේස් එක හදාගන්න මේ චීස් එකට. ඊට පස්සේ චීස් කේක් ෆිලින් එකට අපිට ඕන වෙනවා ග්‍රෑම් 500ක් ක්‍රීම් චීස්, 2 tablespoon සාමාන්‍ය flour, normal flour, ඒ වගේම 1 teaspoon vanilla, half a cup of sour cream ඕනේ. මම 1.5 cups of sugar ගත්තා. ඒක උගුණු caster sugar නැත්නම් normal sugar ගන්න පුළුවන්. normal sugar ගන්නවා නම් blender එකේ සාමාන්‍ය විනාඩියක් දෙකක් පොඩ්ඩක් දාලා ඒක කැටි නැති වෙන්න කුඩු කරලා ගන්න. ලෙමන් සෙස්ට් ඒ කියන්නේ ලෙමන් එක පොඩ්ඩක් ග්‍රේට් කරලා ඒකින් නිකන් තේ හැඳි භාගයක් වගේ ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඒ වගේම බිත්තර 3ක් අවශ්‍යයි. මේ බිත්තර 3 සාමාන්‍ය කාම්බර උෂ්ණත්වයේ තියෙන්න ඕනේ. ඒ වගේම උගුරු කැමති නම් මේකේ බේස් එකටත් බෙරිස් යූස් කරන්න පුළුවන්. නමුත් මම මේ රෙසිපි එකේදී එහෙම යූස් කරන්නේ නැහැ. මම මේකේදී plain, I can normal cheesecake, baked cheesecake එකක් විදිහට හදලා ඊට පස්සේ තමයි සිරප් එක වෙනම හදන්නේ. දැන් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. හරි, එහෙනම් අපි පටන් ගමු චීස් කේක් එක හදන්න. මුලින්ම මම කරන්නේ මෙතන මාරි බිස්කට් ග්‍රෑම් 200 පොඩි කෑලි වලට කඩලා බ්ලෙන්ඩර් එකට දාගන්නවා. දාලා ඒක හොඳට මිශ්‍ර කරගන්නවා. ඔගොල්ලන්ට බ්ලෙන්ඩර් එකක් නැත්තම් ප්‍රශ්නයක් නැහැ. ඔගොල්ලන්ට පුළුවන් පොඩි බෑග් එකක, සිප්ලොක් බෑග් එකක හරි පොඩි බෑග් එකක දාලා හොඳට කොටලා වගේ ඒක බිස්කට් පවුඩර් එක වගේ හදාගන්න. ටිකක් සමහර කැමති පවුඩර් එක වගේ, සමහර කැමති කෑලි හැපෙන එක ඔයගොල්ලෝගේ කැමැත්ත අනුව හදාගන්න පුළුවන්. ඊට පස්සේ තරමක සයිස් එකට මේක පොඩි වුණාට පස්සේ මම මේකට බටර් ග්‍රෑම් 120 ඇඩ් කරනවා. බටර් වලට හොඳට බිස්කට් එක එකතු වුණාම අපි මේක වෙනම අපි හදන චීස් කේක් තැටියට දාගන්න ඕනේ. මම මේ වෙලාවේ අරගෙන තියෙන්නේ අඟල් අටේ රවුන්ඩ් තැටියක්. මේක මේ ගලවන්න පුළුවන් පෑන් එකක් තමයි මම අරන් තියෙන්නේ. මොකද එතකොට චීස් කේක් එක ඩැමේජ් වෙන්නේ නැතුව අපිට ඊසිලි ගලව ගන්න පුළුවන්. ඒකට මම මේකේ පාවිච්චි කරලා තියෙන බේකින් ෂීට් එකක්. බේකින් ෂීට් එක ඇතුළට දාලා ඊට පස්සේ ඒක උඩින් තමයි මම මේ බිස්කට් බේස් එක මුලින්ම අපි දාගන්නේ. දැන් අපි මේ හදාගත්ත බිස්කට් බේස් එක අපි පෑන් එකට දාගන්නවා. පෑන් එකට දාගෙන ඔයගොල්ලන්ට කැමති නම් පුළුවන් මේක යට බේස් එකට විතරක් දාගන්න. මම කරන්නේ මේක වටේටම මේ බිස්කට් එක තුනියට අතුර ගන්නවා.
එතකොට හොඳට මේ චීස් කේක් එක අර ලස්සන්ට එනවා ගාන්ට් එජස් පිළිවෙලට. ඒ හින්දා මම මුළු බට බිස්කට් බේස් එක මේකේ ලස්සනට අතුර ගන්නවා. මම ඒකට පොඩි කප් එකක් තියලා තද කරලා ඊවන්ලි මේක බිස්කට් එක ගාන්ට පෑන් එකේ අතුර ගන්නවා. දැන් අපි චීස් කේක් එකේ ක්‍රීම් චීස් එක හදාගන්න යන්නේ. මෙතන ක්‍රීම් චීස් මං ග්‍රෑම් 500ම ස්ටෑන්ඩ් මික්ස්චර් එකට ඇඩ් කරනවා. මේක ගොඩක් වෙලා අපි බීට් කරන්නේ නැහැ. මේක ඇත්තටම බීට් කරන්න ඕනේ තප්පර 20ක් වගේ පුංචි කාලයක් මේක අපි බීට් කරනවා. බීට් කරන්නේ මම මේ වෙලාවේදී නම් ස්පීඩ් එක ෆුල් වලට දාලා බීට් කරලා ඉවර වෙලා ගොඩක් වෙලා මේක බීට් කරන්නේ නැහැ. ඊටම තප්පර 20ක් වගේ චූටි කාලයක්. ක්‍රීම් චීස් මික්ස්චර් එකට අපි සව ක්‍රීම් ටික දාගන්නවා. ඊට පස්සේ මම මේකට ෂුගර් ටික ඇඩ් කරගන්නවා. ඊට පස්සේ වැනිලා ටික එකතු කරගන්නවා. අන්තිමට පිටි ටික පාන් පිටි ටික එකතු කරගන්නවා. මේ ඔක්කොම එකතු කරගෙන ඉවර වෙලා ඉස්සෙල්ලා වගේම ස්පීඩ් එක 4ට තප්පර 20ක් වගේ හොඳට ඔක්කොම කම්බයින් වෙනකන් බීට් කරගන්න ඕනේ. දැන් මම මේකට ඔක්කොම මික්ස් කරගත්තට පස්සේ දැන් එකතු කරගන්නවා ලෙමන් සෙස්ට් එක. ඉතින් මම මේකට පාවිච්චි කරන්නේ ලෙමන් ගෙඩියක් ඒ වෙලාවම ග්‍රේටර් එකකින් පොඩක් ග්‍රේට් කරලා ගන්නවා. මේක සාමාන්‍යයෙන් ඕගොල්ලෝගේ ටේස්ට් එක අනුව මම මෙතනදී එකතු කරගන්නේ half a teaspoon වගේ චූටි ප්‍රමාණයක්. මේක මික්ස්චර් එකටම ඒ වෙලාවම ග්‍රේට් කරලා ගන්නවා. කරන්නේ මේකට බිත්තර ටික එකතු කරගන්න එක. එක බිත්තරේ ගානේ ටික බිත්තර ටික එකතු කරගන්න ඕනේ. ඒ වගේම මේක බිත්තර එකතු කරගත්තට පස්සේ හොඳ ස්මූත් බැටර් එකක් එනකන් ලෝ ස්පීඩ් එකේ අපි මේක බීට් කරගන්නවා.
දැන් මේක බැටර් එක අපි පෑන් එකට දාගෙන ඉවර වෙලා ටිකක් ටැප් කරලා ගන්න. එතකොට අනවශ්‍ය වාතය ඇතුල් වෙලා තියෙනවා නම් ඒවා එළියට එනවා. නැත්තම් වෙන්නේ oven එකේදී කේක් එක පැලෙන්න බලනවා. මේක 140 ෆෑන් ස්පීඩ් එකේදී normal grill කියන්නේ normal ෆෑන් එක නැතුව දානවා නම් 160 වගේ උෂ්ණත්වයකදී විනාඩි 70ක් අපි මේක බේක් කරගන්න ඕනේ. මේක ලොකු වෙලාවක් බේක් කරගන්න හේතුව තමයි අපිට මේක උඩ ලයිට් බ්‍රවුන් කලර් එකක් එක්ක ස්මූත් වට ගන්න අවශ්‍ය හින්දා. දැන් අපි හදන්න යන්නේ මික්ස් බෙරි ටොපින් එක. මික්ස් බෙරිස් මම මෙතන ග්‍රෑම් 200ක් අරන් තියෙනවා. 2 tablespoon lemon juice, half a cup white sugar, half a teaspoon vanilla, 1.5 teaspoon corn flour අරගෙන තියෙනවා. ඒ වගේම 2 tablespoon වතුර අරගෙන තියෙනවා. දැන් අපි corn flour එකට වතුර tablespoon 3ක් විතර දාලා හොඳට මිශ්‍ර කරගන්නවා. මේකදී අරන් තියෙන්නේ සාමාන්‍ය වතුර. ඒක දාලා හොඳට මේක කැට නැති වෙන්න හොඳට මික්ස් කරගන්න ඕනේ. දැන් අපි වාචනයක් ලිපේ තියෙන අපේ මික්ස් බෙරි ටොපින් එක හදාගන්න. මම මේකට එකතු කරන්නේ අපි ගත්ත ෆ්‍රෝසන් බෙරීස් ටික. ඔයගොල්ලන්ට කැමති නම් ෆ්‍රෙෂ් බෙරීස් උනත් මේකට ගන්න පුළුවන්. ඊට පස්සේ මේකට සීනි ටික ඇඩ් කරගන්නවා මම. ඒ වගේම ලෙමන් ජූස් ටික ඇඩ් කරගන්නවා. ලෙමන් ජූස් වෙනුවට ලයිම් ජූස් උනත් පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි වැනිලා ඇඩ් කරගන්නවා. ඊට පස්සේ මේක හොඳට මික්ස් කරගෙන විනාඩි 5ක් විතර අපි මද ගින්දරේ මේක හොඳට අපි මේක හොඳට මික්ස් කරගෙන විනාඩි 5ක් විතර අඩු ගින්දරේ තියන්න ඕනේ. විනාඩි 5කට විතර පස්සේ අපි මේ බෙරීස් ටිකට ඇඩ් කරගන්නවා ඉස්සලා හදාගත්ත corn flour එක. ඊට පස්සේ මේක හොඳට මික්ස් කරගන්නවා. පැය 4කට පස්සේ අපි මේ චීස් කේක් ෆ්‍රිජ් එකේ තියලා එළියට අරගෙන තියෙන්නේ. මම ඉස්සලා හදාගත්ත මික්ස් බෙරි ටොපින් එක මේකට ඇඩ් කරගන්නවා. ඔයගොල්ලන්ට කැමති නම් ටොපින් එක ඇඩ් කරලා පැය භාගයක් විතර ෆ්‍රිජ් එකේ තියලා කන්න කලින් මේක එළියට ගන්න පුළුවන්. නැත්නම් ඒ වෙලාවම සර්ව් කරන්නත් පුළුවන්. ඊටරු වුණොත් මික්ස් බෙරි ටොපින් එක අපිට කනකොට එක්ස්ට්‍රා ටොපින් එකක් විදිහට යූස් කරන්නත් පුළුවන්. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මගේ රෙසිපි එක එන්ජොයි කරයි කියලා. ආදරෙන් ඉල්ලනවා මගේ ඊළඟ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න කියලා.